කොහොමද යාළුවනේ නාද වීඩියෝ එකක් කරගෙන ආවා මේ මට Sony TV එකක් ආවා. ඒකේ ඔයාලට එන common fault එකක් පෙන්වන්න තමයි මම මේ වීඩියෝ එක කරන් ආවේ. Sony මේ જાතිය TV එකේ මේ කියනවා මේ බලන්න දෙපැත්තේ horizontal line දෙකක් ඔයාලට අඩු වෙලා පේනවා. මේක මේ Sony TV වල වෙන common fault එකක්. මේක ඇත්තටම පහසුයි චූටිම චූටි වැඩක් තමයි කරන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මම බෝඩ් එක එළියටවත් ඇද්දේ නැහැ පියන ගැලෙව්වා. මට පස්සේ හිතුණා වීඩියෝ එකක් කරලා මේක පෙන්වන්න කියලා පොඩි වීඩියෝ එකක්. ඔන්න බලන්න මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මේ මෙතන තියෙනවා කහ පාට ඉරක් තියෙන සෙනර් ඩයෝඩ් එක. සිග්නල් ඩයෝඩ් එක. ඒක ෂෝට් වෙච්චාම තමයි මේ ලෙඩේ එන්නේ. මෙන්න මෙතන තියෙන්නේ හරියටම බලන්න මෙන්න මේ මෙතන හීට් සින්ක් එක ගාව මෙතන මේ පේන්නේ ඔයාලට මේ කැපැසිටර් එකත් එක්ක මේ පැත්තේ කහ පාට ඉරක් තියෙන සෙනර් ඩයෝඩ් එකක් තියෙනවා. මම මේක ගලවලා වන්නේ එහෙම බෝඩ් එක මම දැන් එළියට ඇදලා හිටක්කම් පෙන්නන්නම්. ඔය ඩයෝඩ් එක ගලවලා ඇත්තට මේක ෂෝට්ද කියලා මම මේ නිකන් නිර්ණය කරනවා විතරයි. ඒකේ ලෙඩේ ඇත්ත කියලා මට බහුල වැහිලා තියෙන මෙන්න මේ ටයිප් බෝඩ් එකේ ඕක තමයි ලෙඩේ. මම නිකන් දැනට නිර්ණය කරනවා විතරයි. හරි මම ගලවලා පෙන්නන්නම් ඒකේද ඇත්තටම මේ ලෙඩේ ඇවිල්ලා තියෙන්නේ කියලා අපි බලමු. දැන් මම බෝඩ් එක ගලවලා ඩයෝඩ් එක ගලවලා ගන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන HOUT හීට් සින්ක් එක තියෙන්නේ. ඒ හීට් සින්ක් එකේ මේ නැම්ම ගාව තියෙනවානේ මේ චූටි කැපැසිටර් එක මගේ ඇඟිල්ල පේනවා ඇති මෙන්න මේ කැපැසිටර් මෙහා පැත්තේ තියෙන පොඩි ජම්පරයකුත් එක්ක මැද සෙනර් ඩයෝඩ් එක. ඔය කහ පාට ඉරක් තියෙන. IN 46 මම හිතන්නේ ඔකට දාන්න පුළුවන් normal ඩයෝඩ් එකක් තියෙන්නේ. ස්විචින් කරන ඩයෝඩ් එක සිග්නල් ඩයෝඩ් එක. අන්නේ ඩයෝඩ් එක තමයි මම හිතන්නේ බොහෝ විට මේක ගිහින් ඇත්තේ. අපි ගලවලා බලමු මේ ඩයෝඩ් එක ඇත්තටම ගිහින්ද තියෙන්නේ. මේ ෆෝල්ට් එකට හේතුව ඒක වෙන්න ඕන. බහුල වෙන ලෙඩ. හරි අපි බලමු ගලවලා ඒකේද ලෙඩේ තියෙන්නේ කියලා. හරි බෝඩ් එකේ යටපැත්තේ පෙනුමක් ගත්තත් ඔයාලට පේනවා මේ මෙතන තමයි ඩයෝඩ් එක තියෙන්නේ. ඒ තියෙන්නේ ඩයෝඩ් එක මම චක් කරගෙන තියෙනවා. ආදම තමයි බෝඩ් එක ගලවලා තියෙන්නේ. ඊට කලින් මේ බෝඩ් එක අල්ලලා වන්න කවුරුත් පේනවා ඇති. මෙතන චක් කරගෙන තියෙනවා තාම ඩයෝඩ් එක දාලා බැලුවේ නැහැ. අපි බලමු ඩයෝඩ් එක ගලවලා මේ මොකෝ තත්ත්වය කියලා. හුඟක් වෙලාවට උතන තමයි ලෙඩේ එන්නේ. මම සැකකම මේ ටීවී එක හදන්න කලින් මම නිකන් සැක කරනවා විතරයි. අපි නිකන් ගලවලා බලමු ඩයෝඩ් එකේ ලෙඩේ එයිද කියලා. මොකද මීට කලින් කීපයක් ලෙඩ ඔකමට අහුවෙලා තියෙනවා. හරි යාළුවනේ ටීවී එක හරි මට හදන එක පෙන්වන්න බැරි වුණා. ඒකට සමා වෙන්න. මොකද මම මේ ඩයෝඩ් එක කියලා තමයි ගෙස් කරේ common fault එකක් කියලා Sony TV එකේ. ඇත්තට මේ ඩයෝඩ් එක ඒක ගිහින් තිබ්බේ නැහැ. මම ගලවලා බැලුවා. ඊට පස්සේ මට කීපු වෙලේ ඉඳන් පැය දෙකමාරක් විතර try කරා හදන්න. හැමතැනම වටේ කැරකිලා තමයි ලෙඩේ හොයාගත්තේ. ඔයාලා දන්නවා මේ මෙතන තියෙන MOSFET එක. ඔය ෆෝල්ට් එක මෙතන තියෙන කැපැසිටර් වලත් එනවා. හැබැයි මේ මෙතන එහා පැත්තේ බැලුවොත් ඔයාලා බෝඩ් එකෙන් පේනවා මම කියන තැන හොයාගන්න පුළුවන්. මෙතන තියෙනවා MOSFET එකක්. හරිද? මේ MOSFET එකෙන් එන සිග්නල් එක වෙන්න මේ ට්‍රාන්සිස්ටරේ හරහා තමයි on off කරන්නේ මේ MOSFET එක. මෙතන තියෙනවා රෙසිස්ටර් දෙකක්. ওই රෙසිස්ටර් දෙකෙත් අනිවාර්යෙන් ওই ෆෝල්ට් එක එන්න පුළුවන්. ඔයාලා බෝඩ් එක එහා පැත්තේ මම පෙන්නන්නම් ඒ රෙසිස්ටර් දෙක. දැන් මේ සෙනර් ඩයෝඩ් එක මම බෝඩ් එකේ මේ සිග්නල් ඩයෝඩ් එක බෝඩ් එහා පැත්තට පාස් වෙනවා. මේ අනිවාර්යෙන් පෙන්නන්නම් ඔයාලට ඒක මේ මෙතන තියෙනවා මේ ට්‍රාන්සිස්ටර් එක. ඒ ට්‍රාන්සිස්ටරේ එහා පැත්තේ තියෙනවා රෙසිස්ටර් දෙකක්. හරිද? ඕන් ওই රෙසිස්ටර් දෙක ෂවුට් වෙච්චාමත් මේ ලෙඩේ එනවා. ආයේ මේ පින් ඇම්ප් එකේ ප්‍රශ්නයක් බොහෝ විට මේ IC කියපුවම මට අහුවෙලා නැහැ. යන්නෙත් නැතුව ඇති. ඔක යන්නේ. ඊට පස්සේ දැන් මේ ෆෝල්ට් එක තිබ්බේ මේ ඩයෝඩ් එකේ. මම ඕක ලොකු ගේමක් දීලා තමයි හොයාගත්තේ. මොකද මෙතන තිබ්බ ඩයෝඩ් එක පිච්චිලා නැහැ. අන්න ඒකයි මෙතන තියෙන ලොකුම ගැටලුව උනේ. මේ ඩයෝඩ් එක මම ඔයාලට ඊළඟ අවස්ථාව චෙක් කරලා පෙන්නන්න. මම මේක ෆෝල්ට් එක බලාගෙන ආවා. මෙහි තියෙන ඩයෝඩ් ටික ඔක්කොම මේ රෙසිස්ටර් ටික චෙක් කරා. පින් ඇම්ප් එක පැත්තේ ලෙඩක් අහුන්නේ නැහැ. මෙතන ඩයෝඩ් එක මම මුලින්ම චෙක් කරා. අරට මම මෙතන ඩයෝඩ් එක කිව්වනේ. ඒක කියලා දෙවෙනියෝ චෙක් කරේ මම ඩයෝඩ් එක. හැබැයි මට මල්ටිමීටරේට අහුන්නේ නැහැ මේ ඩයෝඩ් එක පිච්චිලා කියලා. එතකොට වෙන්න මේ ඩයෝඩ් එක පිච්චිලා කියලා මල්ටිමීටරේට මට අහුන්නේ නැහැ. ඒකට හේතුව මොකක්ද කියන කාරණේ සම්බන්ධව මම දන්නේ නැහැ.
හරි අපි බලමු දැන් බෝඩ් එක යහපැත්ත ඇල්ලලා දැන් ටීවී එක සාමාන්‍ය වැඩ කරන තත්ත්වයක අරගෙන තියෙනවා. මේ ඩයෝඩ් එක මාරු කරන් පාර හරි ගියා. ඒ කහ පාට ඩයෝඩ් එක දාන්න පුළුවන් අපිට සිග්නල් ඩයෝඩ් එකක් වෙනුවට. ඒ කියන්නේ කහ පාට ඩයෝඩ් වෙනුවට IN 41යි 48 ඩයෝඩ් එකක් දාලා අපිට හදා ගන්න පුළුවන්. හරි මම මේ ඩයෝඩ් එක එහා පැත්තෙන් පාස් කරගෙන වීඩියෝ එකෙන් එන්නම්. හරි. හරි මෙන්න මේ ඩයෝඩ් එක තමයි අපේ ටීවී එකේ තිබ්බ ඩයෝඩ් එක. මේක ඇත්තටම මල්ටියට අහු වෙන්නේ නැහැ පිච්චිලා කියලා. මොකද මා ගාව ඇනලොග් එකක් නෙමෙයි තියෙන ඩිජිටල් එකක්. කවුරු හරි දන්න කෙනෙක් මේ වීඩියෝ එක බැලුවොත් කමෙන්ට් එකක් දාගෙන යන්න ඇයි මේ ඩයෝඩ් එක මල්ටිමීටරයට අහු වෙන්නේ නැත්තේ කියන කාරණේ. හරිද? ඊපස්සේ මෙන්න මේ ඩයෝඩ් එක තමයි දැන් 41යි 48 IN 41යි 48 මම ගත්ත ඩයෝඩ් එක. මේක දැන් මම පාර ටීවී එක වැඩ කරන්න ගත්තා. මම ඔයාලට මම දෙකම මැනලා පෙන්නන්නම් මොකද්ද කිසිම වෙනසක් නැහැ. හරිද? මල්ටිමීටරේ ඔයාලට පේනවා ඇති. හරි මගේ මල්ටිමීටර ඔයාලට පේනවා ඇති. අපි දැන් බලමු මෙන්න මේ ඩයෝඩ් එක. මේක තමයි ටීවී එකේ තිබ්බ ඩයෝඩ් එක. මේ තියෙන ඩයෝඩ් එකේ ඉර තියෙන ඍණ මාක් එක. මේ තියෙන්නේ ඩයෝඩ් එකේ ධන මාක්. මම ධන මාක් ඉර තියෙන පැත්තට රතු පාට පොබ් එකත් අල්ලනවා. ඔයාලට පේනවා ඇති කිසිම රීඩින් එකක් අපේ මල්ටිමීටරේ යන්නේ නැහැ. හරිද? මේ තියෙන්නේ හොඳ ඩයෝඩ් එක. IN 46 48 ඒක දාන්න පුළුවන් මේක වෙනුවට ඒක දාන්න පුළුවන් කිසි අවුලක් නැහැ. ඔහොම තිබ්බම් පාරේත් කිසිම රීඩින් එකක් පෙන්වන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මල්ටිමීටරේ කිසිම රීඩින් එකක් පෙන්වන්නේ නැහැ. දෙකේම සමානයි. දෙකේම සමානයි. අපි ඕම්ස් වලට දාලා බලමු. ඕම්ස් වලට දැම්මා. ඒත් කිසිම මේ රීඩින් එකක් නැහැ. දෙකේම සමානයි. හරිද? ඊට පස්සේ අපි පොප් දෙක මාරු කරලා බලමු. ඉර තියෙන පැත්තට ඍණ එකත් අනේ ඒවා 0.5ක් රීඩින් වෙනවා. මෙහෙම රීඩින් එනවා කියන්නේ සාමාන්‍ය ඩිජිටල් මල්ටිමීටර එක ඩයෝඩ් එක හොඳයි කියලා කියන්නේ. 0.5 0.4 0.7 ඔය අගයන් එනවා කියන්නේ නේ. දෙකේම එක සමානයි. ඔයාලට පේනවා ඇති. කිසිම ගැටලුවක් නැහැ. මේ ඩයෝඩ් දෙකම හොඳයි. මම දැම්ලා තියෙන්නේ මේ ඩයෝඩ් එක ටීවී එක වැඩ කරනවා. මේක දැම්මම වැඩ කරන්නේ නැහැ. අන්න ඒකයි තියෙන ලොකුම ගැටලුව. මේ වගේ ප්‍රශ්නයක් මට මේ පළවෙනි අවස්ථාවට තමයි හම්බුනේ. මල්ටිමීටරේට ඩයෝඩ් එක හොඳයි. ඒ වුණාට ටීවී එකට දැම්මම ඩයෝඩ් එක වැඩ කරන්නේ නැහැ. හරි මම මේ මෙතන තිබ්බ ඩයෝඩ් එක මේ ඩයෝඩ් එක තමයි රීප්ලේස් කරේ. ඒක තමයි මේ වැඩ කරන ඩයෝඩ් එක. ඒ වුණාට මල්ටියට හොඳ වුණාට ටීවී එකට දැම්මම වැඩ කරන්නේ නැති ඩයෝඩ් එක තමයි මේ තියෙන්නේ. මටත් හිතා ගන්න බෑ. මම ලොකු වෙහෙසක් දරුවා ඒක නිසා මුලින්ම බලන්න ඕනි ඔයාලා මේ ඩයෝඩ් එක. මේක තමයි යන්නේ බොහෝ විට. මම මේකනේ මුලින් ගෙස් කරේ. ඒක ගැලවලා බැලුවා. ඒක පිච්චිලා නැහැ. ඒකට වෙන එකක් පාස් කරලත් බැලුවා මේ විදිහටම. ඒත් එහෙමයි. ඊට පස්සේ එකෙන් ඇවිල්ලා මේ ඩයෝඩ් එකට එනවා. මෙතන යට තමයි පින් ඇම්ප් එක තියෙන්නේ අපේ. IC දෙකක් තියෙන පින් ඇම්ප් එක තියෙන. උතන 3558යි. මේ තියෙන අර මං කියපු MOSFET එක. මේ MOSFET එකෙන් තමයි විත් එක හදාගෙන ඉන්නේ මේ පින් ඇම්ප් එකෙන් දෙන සිග්නල් එක අල්ලලා. මේ MOSFET එක දෙපැත්තට තමයි drain to source එක කැප් එකකුත් gate to source හරි ඔහොම එකට තව කැපැසිටර් එකකුත් දාලා තියෙනවා. gate to source drain to source මේක තමයි අර high voltage කැප් එක අපේ H out එක ගාවට දාලා තියෙන කලෙක්ටර් ඇමීටර් වෙන්නේ නැති මට මතක නැහැ ඒක. ඒ කැපැසිටර් එක හොඳයි. දැන් අපේ රිපෙයාර් එකකින් සාර්ථකයි. ඒ ওই විදිහට තමයි Sony TV එක හැදුවේ. කාට හරි මේ ගැටලුව හදාගන්න බැරි කවුරු හරි ඉන්නවනම් මේ වීඩියෝ එක ගොඩක් ලොකු උදව්වක් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ ওই විදිහට තමයි අද ඉතින් අපේ ඔය වැඩේ ඉවර වෙලා යන්නේ. හරි අපි එහෙනම් ඉතින් ඊළඟ දවසේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් හැමෝටම සුබ දවසක් කියලා මම කියනවා.